පොතේ අද අපි කතා කරන්න හදන්නේ ඔයාලගේ AT විෂයේ අනිවාර්ය ලකුණු හම්බෙන බැංකු සැසඳුම් ප්‍රශ්නය පිළිබඳව. දැන් ඔයාලා දන්නවා අද වෙනකොට සියලුම ව්‍යාපාර තමන්ගේ ගනුදෙනු සිදු කරන්නේ බැංකුව හරහා. ජංගම ගිණුම හරහා තමයි ගනුදෙනු සිදු කරන්නේ. මේ ජංගම ගිණුම කියන්නේ මොකක්ද කියන එක අපි එකටම කතා කරමු බැංකු සැසඳුම් ප්‍රකාශන ඉගෙන ගන්න කලින්. බලමු මේ ජංගම ගිණුම කියන්නේ මොකක්ද කියලා. අපි සාමාන්‍යයෙන් දන්නවා බැංකුවක ගිණුමක සල්ලි දාන ප්‍රධාන පරමාර්ථය තමයි පොලියක් ලබා ගැනීම. නමුත් අපි ජංගම ගිණුමක සල්ලි දාන්නට අපිට කවදාවත් පොලියක් හම්බෙන්නේ නැහැ. පොලියක් ලැබෙන්නේ නැහැ. එතකොට ඔයාලට ප්‍රශ්නයක් ඇති. අපි බැංකුවේ ජංගම ගිණුමක සල්ලි දැම්මට පොලියක් හම්බෙන්නේ නැත්නම් මොකටද අපි බැංකුවේ ජංගම ගිණුමක සල්ලි දාන්නේ කියලා? ඒකට හේතුවක් තියෙනවා. මේ ජංගම ගිණුම කියන්නේ ව්‍යාපාරිකයන්ගේ ගිණුම කියලා අපි කියන්නේ. අපි ජංගම ගිණුමක සල්ලි දැම්මම මේ ජංගම ගිණුම හිමි බැංකුව අපිට විවිධ සේවා සපයනවා. විවිධ සේවා සපයනවා. මොනවාද මේ සපයන සේවා? පළවෙනි සේවාව තමයි බැංකුව අපිට චෙක් පත්‍ර මගින් ගනුදෙනු කරන්න අවස්ථාව දෙනවා. චෙක් පත්‍ර මගින් ගනුදෙනු කරන්න අවස්ථාව දෙනවා. දැන් චෙක් පත්‍ර මගින් ගනුදෙනු කරන එකෙන් අපිට වාසි දෙනවා. ලොකු මුදලක් ගෙවන්න ඕනේ නම් සල්ලි අරගෙන යන්න ඕනේ නැහැ. චෙක් එක වටිනාකම ලියාගෙන ගෙනියන්න පුළුවන්. ඒ වගේම තමයි ආරක්ෂාව අපිට සැලසෙනවා. ඒ නිසා චෙක් පත්‍ර මගින් ගනුදෙනු කරන එක අපිට බැංකුව දෙන එක පහසුකම්. දෙවැනි එක ස්ථාවර නියෝග මත ගෙවීම කිරීම. ස්ථාවර නියෝග මත ගෙවීම කිරීම. මොකද මේ ස්ථාවර නියෝගයක් කියන්නේ? අපි බැංකුවට දෙනවා ස්ථාවර කියන්නේ නිත්‍ය. දිගටම කරන්න කියන එක තමයි ස්ථාවර කියන්නේ. අපි බැංකුවට කියනවා මෙන්න මේ ගෙවීම හැම මාසෙම මගේ ගිණුමෙන් අඩු කරලා ගෙවන්න. දැන් උදාහරණයක් විදිහට මම ගෙවන්න ඕන නම් රක්ෂණ වාරිකයක් මට බැංකුවට කියන්න පුළුවන් ඔයා හැම මාසෙම මගේ රක්ෂණ වාරිකය ගෙවන්න. ඉතින් අපිට සේවාවක් නෙමෙයි සමහරවිට අපිට තියෙන ව්‍යාපාරිකයන්ට තියෙන වැඩ කටයුතුත් එක්ක එයාලට අමතක වෙන්න පුළුවන් එයාලගේ රක්ෂණ වාරිකය ගෙවන්න. එයාලට අමතක වෙන්න පුළුවන් යම් මොන හරි ගෙවීමක් තියෙනවා නම් ණය මුදලක් තියෙනවා නම් ණය වාරිකයක් තියෙනවා නම් ගෙවන්න. හැබැයි අපි බැංකුවට කිව්වොත් හැම මාසෙම මගේ ගිණුමෙන් අඩු කරලා මෙන්න මේ ගෙවීම කරන්න කියලා බැංකුව අය අමතක කරන්නේ හැමදාම අපිට අමතක වුණත් බැංකුව මොකද කරන්නේ අපේ ගිණුමෙන් අඩු කරලා අදාළ ගෙවීම කරනවා. එහෙනම් ඕකට තමයි පුතේ අපි කියන්නේ ස්ථාවර නියෝග මත ගෙවීම කරනවා කියලා. තුන්වෙනි ප්‍රේෂණ රැස් කිරීම. මොකද්ද මේ ප්‍රේෂණ රැස් කිරීම කියලා කියන්නේ? ප්‍රේෂණ රැස් කිරීම කියන්නේ අපිට ලැබෙන්න තියෙන දේවල් මේ ගිණුමට එකතු කරගන්න පුළුවන්. ණය ගෙතියන්ට කියන්න පුළුවන් අපේ ගිණුමට ගෙලින්ම සල්ලි දාන්න. අපි කොහේ හරි තැනක කොටස් අරගෙන තියෙනවනම් අපිට කොටස් වලින් මොන හරි ආදායමක් ලැබෙන්න තියෙනවනේ. ඒ සල්ලි ටික කෙලින්ම අදාළ අයට කියන්න පුළුවන් කෙලින්ම ගිණුමට දාන්න කියලා. එහෙනම් අපි වෙනුවෙන් එයා අපේ වෙනුවෙන් එකතු කිරීමක් කරනවා සල්ලි. ඒ නිසා අපි කියන ප්‍රේෂණ රැස් කරලා දෙනවා. ඊළඟ එක තමයි බැංකු අයිනා පහසුකම් සැපයීම. බැංකු අයිනා පහසුකම් සැපයීම. අපි බලමු මොකද්ද මේ බැංකු අයිනා පහසුකම කියන්නේ? බැංකු අයිනා පහසුකම කියන්නේ බැංකුව අපිට අපේ ගිණුමේ ශේෂය ඉක්මවලා චෙක් පත්‍ර ලියන්න දෙන අවසරයට තමයි අපි කියන්නේ බැංකු අයිනා පහසුකම්. දැන් ඉතින් අපි ඇත්තටම මොන හරි හදිස්සියක් අපිට වෙන්න පුළුවන් සල්ලි මදි. අතේ තියෙන සල්ලි මදි, බැංකුවේ තියෙන සල්ලි මදි ගෙවීම කරා. එතකොට බැංකුව මොකද කරන්නේ?
අපේ ගිණුමේ තියෙන්නේ අපි නිකමඩු 10කට දෙමු අපේ ගිණුමේ තියෙන රුපියල් 10,000යි. හැබැයි අපිට ගෙවීම කරගන්න ඕනේ රුපියල් 20,000. අපිට පුළුවන් මේ වෙලාවට බැංකුවත් එක්ක කතා කරලා ගිණුම් විශේෂයේ ඉක්මවලා චෙක් පතක් දෙන්න 20,000 ගේ චෙක් ටිකක් දෙන්න බැංකුවත් එක්ක කතා කරගෙන අයිනා පහසුකමක් අනුමත කරගෙන එහෙනම් මේ ගිණුම් විශේෂයේ ඉක්මවලා චෙක් පත්‍ර ලියන්න දෙන අවසරයට අපි කියනවා බැංකුව අයිනා පහසුකම කියලා. එතකොට මෙතනදි සිද්ධ වෙන්නේ අපේ සල්ලි බැංකුවේ තියනවා නෙමෙයි බැංකුව අයිනාවේදී අපි බැංකුවට හරියට ණයයි වගේ දෙයක් තමයි තියෙන්නේ. බැංකුව හරියට නිකන් පොඩි ණයක් දුන්නා වගේ. පොඩි ණයක් දුන්නා. 10,000යි දිනුනේ තිබ්බේ නමුත් 20,000ක ගෙවීමක් අපිට කරන්න දුන්නා. ගෙන විශේෂික මොකද? දැන් අපි 10,000ක් බැංකුවට ණයයි. අන්න එහෙම. පොඩි ණය පහසුකමක් තමයි දබා දෙන ණය පහසුකමක් තමයි බැංකුව අයිනා පහසුකම කියලා කියන්නේ. එහෙනම් බැංකුව අපිට බැංකුව අයිනා පහසුකම සපයනවා. හරි. එහෙනම් ඔය ඔක්කොම සේවා සපයනවා. බැංකුව මාසේ අන්තිමට සපයපු සේවා ප්‍රමාණය මත බැංකු ගාස්තුවක් අය කරනවා. බැංකු ගාස්තුවක් අය කිරීම සිද්ධ කරනවා. අන්න එහෙනම් පුතේ ජංගම ගිණුම කියන්නේ ගිණුමේ ශේෂයට පොලියක් හම්බෙන්නේ නැති ජංගම ගිණුම් හිමියට විවිධ සේවා බැංකුව විසින් සපයන ඒ සපයන සේවා වෙනුවෙන් බැංකු ගාස්තුවක් අය කරන ගිණුම් විශේෂිත තමයි අපි කියන්නේ මොකක් කියලාද ජංගම ගිණුම කියලා. අපි දැන් ඉගෙනගෙන තියෙන්න ඕනේ ඔයාලා මේ වෙනකොට දරුවනේ ව්‍යාපාරයේ ජංගම ගිණුමත් එක්ක කරන ගනුදෙනු නැත්නම් බැංකුවත් එක්ක කරන ගනුදෙනු සටහන් කරන්න මූලික පොත් දෙකක් තියෙනවා. මම විශ්ලේෂණ කිරු නැතුව මේ මූලික පොත් දෙක අදිනවා. මේ එකක් තමයි ලැබීම් ජර්නල් එක. අනිත් එක තමයි ගෙවීම් ජර්නල් එක. අනිත් එක තමයි මේ ලැබීම් ජර්නලේ ගෙවීම් ජර්නලේ තොරතුරු අපි ගෙනල්ලා පිටපත් කරන්නේ පුතේ මුදල් ගිණුම නැත්නම් අපි කියනවා අපේ මුදල් පාලන ගිණුමට තමයි අපි ගෙනල්ලා පිටපත් කරන්නේ. හරි. ඒ කියන්නේ ව්‍යාපාරයට චෙක් පතක් හරි මුදල් හරි ලැබුණාම අපි ඒක පිටපත් කරන්නේ ලැබීම් ජර්නලේ. හරි. අපිට ලැබිලා අපි බැංකුවේ තැන්පත් කරන දේවල් අපි පිටපත් කරන්නේ ලැබීම් ජර්නලේ. හිතන්නකෝ අපිට ණයගෙතියෙන් 10,000ක් ලැබුණා කියලා. ණයගෙතියෙන් අපිට රුපියල් 10,000ක් වෙනවා. අපි ලැබීම් ජර්නලේ තමයි පිටපත් කරන්නේ. අපිට ලැබිලා අපි බැංකුවේ තැන්පත් කරන දේවල් අපි ලැබීම් ජර්නලේ පිටපත් කරනවා. අපිට විකුණුම්වලින් 20,000ක් ලැබුණා කියලා හිතන්න. විකුණුම්වලින් ලැබෙන 20,000ක් ලැබිලා අපි ඒක බැංකුවේ තැන්පත් කරා. චෙක් එකක් ලැබෙනවා 20,000ක්. බඩු විකුණුමට. ඒ 20,000 අපි ලැබිලා බැංකුවේ තැන්පත් කරනකොට අපි ඒක නාමයෙන් ලැබීම් ජර්නලේ. හරි. ඒ වගේම තමයි අපි කවුරු හරි කෙනෙකුට චෙක් පත් නිකුත් කරනකොට අපේ ණය හිමියෙක් ඉන්නවා කමක්. එහෙනම් මේ ණය හිමියට අපි රුපියල් 5,000ක චෙක් එකක් දෙනවා. අපි නිකුත් කරනකොට අපි ගෙවීමක් කරනකොට බැංකුවෙන් ඒක අපි දාන්නේ ගෙවීම් ජර්නලේ. අපි බාණ්ඩ ගන්න රුපියල් 10,000ක් දෙනවා. අපි ඒක දාන්නේ කොහෙද? ගෙවීම් ජර්නලේ. අපි නිකුත් කරන චෙක් පත් අපි දාන්නේ එතකොට ගෙවීම් ජර්නලේ. අපිට ලැබිලා අපි බැංකුවේ තැන්පත් කරන චෙක් පත් දාන්නේ අපේ ලැබීම් ජර්නලේ. ඊට පස්සේ පුතේ මේ ලැබීම් ජර්නලේ එකතුව තමයි අපි ගෙනල්ලා මුදල් ගිණුමට පිටපත් කරන්නේ. මුදල් පාලන ගිණුමට පිටපත් කරන්නේ. ඒතර මුදල් පාලන ගිණුමට පිටපත් කරනකොට අපිට වෙන වෙනම ණයගෙතියන්ගේ විකුණුම් කියලා වෙන වෙනම පිටපත් කරන්නත් පුළුවන්. නැත්නම් එකපාරට පිටපත් කරන්නත් පුළුවන්. හරි. මුළු ලැබීම් කියලා ඕනනම් දාන්නත් පුළුවන්. නැත්නම් වඩා හොඳ විශ්ලේෂණ තීරුවලින් වලින් ඉගෙනගෙන ඇති වෙන වෙනම ගෙනල්ලා මේකට පිටපත් කරනවා.
ගෙවීම් ජර්නල් එකතු අරගෙන ඒකත් අපිට එකපාරත් ඕනම් පිටපත් කරන්න පුළුවන්. වඩාත්ම හොඳයි වෙනම. නායක විශ්ලේෂණ තිරුපි මම විශ්ලේෂණ තිරු වැන්නේ නැහැනේ. විශ්ලේෂණ තිරුවල එකතු කරලා මෙතනට පිටපත් කරනවා. මම මෙතන එකපාරම මුළු ගෙවීම් කියලා දානවා. තර 15. එතකොට අපේ මුදල් ගෙවීමේ අවසාන ශේෂය වෙන්න ඕනේ 30. sorry. එකතු 30යි 15 ගියාම ශේෂ වෙන්න ඕනේ 15. මේ අපි බැංකුවත් එක්ක අපි කරන ගනුදෙනුනේ අපි මේ සටහන් කරේ. මතක තියාගන්න. අපි විතරක් නෙමෙයි ගිණුම් තියන්නේ. අපි ගනුදෙනු කරන බැංකුවත් අපි වගේම ගිණුම් තියනවා. බැංකුවත් හැම වෙලේම තමන්ගේ හැම ගිණුම් හිමියෙක් වෙනුවෙන්ම ජංගම ගිණුම් හිමියෙක් වෙනුවෙන්ම ගිණුමක් පවත්ව ගන්නවා. ඒ පවත්ව ගන්න ගිණුමට පුතේ අපි පාවිච්චි කරන්නේ නම බැංකු ප්‍රකාශනය කියලා. බැංකු අපේ නමින් පවත්ව ගන්න ගිණුමට අපි නම් කරන්නේ ඒක බැංකු ප්‍රකාශනය කියලා. බැංකු ප්‍රකාශනය. ඒකේ තියෙනවා හර, ඒකේ තියෙනවා බැඳ, මෙතන ශේෂය තියෙනවා. හරි. දැන් මෙහෙම දෙයක් තියෙනවා. අපිට ලැබිලා තැන්පත් කරපු චෙක් පත් ලැබීම් ජර්නලේ දානකොට බැංකුව ඒ චෙක් පත් බැංකු ප්‍රකාශනයට බැල කරනවා. අපි අපිට ලැබුණු ණයගැතියන්ගෙන් වෙන්න පුළුවන්, විකුණුම් වලින් වෙන්න පුළුවන්. ලැබිලා තැන්පත් කරපු චෙක් පත් ලැබීම් ජර්නලේ දානකොට බැංකුව ඒක බැංකු ප්‍රකාශනයට බැල කරනවා. හරි. එයාද දන්නේ කාගෙන් ලැබුණාද කියලා චෙක් තැන්පත් කියලා තමයි. හරි. ඒ වගේම අපි නිකුත් කරන චෙක් පත්. අපි නිකුත් කරනකොට ගෙවීම් ජර්නලේ දැම්මට බැංකුව ඒක දාන්නේ බැංකු ප්‍රකාශනය හරහාට. චෙක් නිකුත් පම් තමයි චෙක් නිකුතු 10. එතකොට පුතේ අපි ශේෂ ගත්තොත් දැන් වලට පේනවා අපි ලැබීම් ජර්නලෙට දාන ඒවා බැංකුව බැංකු ප්‍රකාශනයේ වැල පැත්තට දානවා. පුතේ ලැබීම් ජර්නලෙට දානවා කියන හරියට නිකන් මුදල් ගෙවීමේ හර පැත්තට දැම්මා වගේ නේද? අපි ගෙවීම් ජර්නලේ දාන ඒවා බැංකු ප්‍රකාශනයේ හර පැත්තට දානවා. අපි ගෙවීම් ජර්නලෙට දැම්ම කියන හරියට නිකන් මුදල් ගෙවීමට දැම්මා වගේ. එහෙනම් අපි බලමු අපි ලැබීම් ජර්නලෙට දාන ඒවා බැංකු ප්‍රකාශනයේ වැලට දානවා. අපි ගෙවීම් ජර්නලෙට දාන ඒවා බැංකු ප්‍රකාශනයේ හරට දානවා. එයා විශේෂිතියක් වෙන්න ඕනේ. 10 10යි ආයසක් ආවම 30යි 5න් ගියාම 25යි 10න් ගියාම 15යි. එහෙනම් බැංකු ප්‍රකාශනයේ ශේෂය 15ක් වෙන්න ඕනේ. මේ එහෙනම් දෙන්නගේ ශේෂ දෙක හරිනම් මාසෙ අන්තිම වෙනකොට අපි අපේ මුදල් ගිණුම් ශේෂයක් බැංකුව අපි වෙනුවෙන් ගහපු ගිණුම් ශේෂයක් දෙන්නගේම ශේෂය මොනවා වෙන්න ඕනේද? සමාන විය යුතුයි. සමාන විය යුතුයි. හැබැයි මතක තියාගන්න දරුවනේ ඔය ශේෂ දෙක සමාන වෙන්නේ නැහැ හේතු කාරණා තුනක් නිසා. හේතු කාරණා තුනක් නිසා ඔය ශේෂ දෙක සමාන වෙන්නේ නැහැ. මොනවාද මේ හේතු කාරණා තුන? පළවෙනි හේතු කාරණාව තමයි මගහැරීම. පුතේ මොනවද මගහැරීම කියන්නේ? පුතේ මගහැරීම කියන්නේ බැංකුව සමහර වෙලාවට සටහන් කරන දේවල් අපි සටහන් කරලා නැත්තම් අපිට මගහැරිලා නම් අපි ඒවට කියනවා මගහැරීම. ඒ මොනවා වෙන්න පුළුවන්ද? ඔයා දන්නවා අපිට පුළුවන් බැංකුවට ස්ථාවර නියෝගයක් දෙන්න හැම මාසෙම මොනවා ගෙවන්න කියලාද? රක්ෂණ ගාස්තු ගෙවන්න කියලා. එතන මං කියවනේ මට අමතක වුණත් රක්ෂණ ගාස්තු ගන්න බැංකුවට අමතක වෙන්නේ නැහැ.
බැංකුව හැම මාසෙම රක්ෂණ ගාස්තු ගෙවනවා. සමහරට බැංකුව රක්ෂණ ගාස්තු ගෙවන අපිට දීපු නියෝගය හින්දා අපිට මතක නැහැ මෙහෙම නියෝගයක් දුන්නා කියලා අපි සටහන් කරලා නැහැ. ඒතකොට බැංකුව රක්ෂණ ගාස්තු ගෙවන අපේ ගිණුමෙන් අඩු කරලා එයා බැංකු ප්‍රකාශනයක දාලා නමුත් අපිට ඒක අමතකුණා අපි අඩේ නියෝගයක් දුන්නා නම් මාසෙක රක්ෂණ ගාස්තු ගෙවන්න කියලා. අපි සටහන් කළා නේ අන්න අපිට මගේ හැරිලා. තව එයා අපිට අයියා පහසුකම් දෙනවා හදිස්සියට. ගිණුම විශේෂයට වඩා වැඩිපුර චෙක්පත් කියන්න දෙනවා. හරි නේ පොඩි ණය මුදලක් දෙනවා අපි. මේ අයියා පහසුකම් දුන්නේ අපි ඇත්ත ආදරයට නෙමෙයි. හරි අන්තිමට අයියා පහසුකම් වලින් එයා පොලියක් ගන්නවා. අපි දන්නවද කීයක් ගන්නවද කියලා පොලිය? අපි දන්නේ නැහැ. බැංකුව අයියා පහසුකමට පොලියක් හය කරගෙන ඒක බැංකු ප්‍රකාශනයේ සටහන් කරලා අපි දන්නේ නැහැ. අපිට සටහන් කරන්න බැරි වෙනවා. අන්න මගේ හැරීම. මම ඔයාලට කිව්වා ජංගම ගිණුම හිමි බැංකුව සේවා ගොඩක් අපිට සපයනවා තමයි. හැබැයි සපයන මාසේ අන්තිමට මොකක් හරි ගන්නවද? බැංකු ගාස්තුවක් හය කරගන්නවා. එතකොට බැංකු ගාස්තුවක් හය කරගත්තාම එයා තමයි අය කරන්නේ ගාස්තුව. එයා තමයි තීරණය කරන්නේ ගාස්තුව. එයා සටහන් කරනවා අපි දන්නේ නෑ. අන්න එයා සටහන් කරලා සමහර ගනුදෙනු අපිට සටහන් කරන්න බැරි වෙලා. සමහර වෙලාවට ණයගතිය කෙලින්ම අපිට බැංකුවට සල්ලි එවලා ඍජු ප්‍රේෂණ කෙලින්ම එවන්න පුළුවන් බැංකුවට. බැංකුවට එවලා බැංකුවේ සල්ලි අපේ ගිණුමට දාලා එයා සටහන් කරනවා. හැබැයි අපි දන්නේ නැහැ. අන්න එහෙනම් බැංකුව සටහන් කරපු අපිට සටහන් කරන්න බැරි වෙච්ච ඒවට අපි කියනවා පුතේ මොනවා කියලාද? මග හැරීම් කියලා. උදාහරණ තමයි ස්ථාවර නියෝග මත කරපු ගෙරීම්. තව බැංකු ගාස්තු. තව අයිනා පොලි. තව ඍජු ප්‍රේෂණ. අන්න ඒ වගේ දේවල්. ඒව තමයි අපි කියන්නේ මොනවා කියලාද? මග හැරීම් කියලා. ඊට පස්සේ දෙවනි එක තමයි පුතේ කාල වෙනස්කම්. මෙන්න මේ දේ හොඳට අහන්න. මං නාලට කිව්වනේ අපිට ලැබෙන චෙක්පත් අපි ඒක ලැබිලා තැන්පත් කරනම ලැබීම් ජනරේටර් දානවා කියලා. මං කියවනේ ඒක බැංකු ප්‍රකාශනයට බැල කරනවා කියලා. හැබැයි ඔය දෙක සිද්ධ වෙන්නේ අවස්ථා දෙකක. මම චෙක්පත ලැබිලා බැංකුවේ තැන්පත් කරපු වෙලේ තමයි ලැබීම් ජනරේටර් දැම්මේ. අද උදේ 10ට නම් මම චෙක්පත ලැබුණේ. මම උදේ 10ට කියලා බැංකුවේ දැම්මම මම අද උදේ 10ට තමයි ලැබීම් ජනරේටර් දාගන්නේ. හැබැයි මතක තියාගන්න බැංකු ප්‍රකාශනයට මේක බැල කරන්නේ එයා යවනවා චෙක්පත් නිෂ්කාශනය කියලා ක්‍රියාවලියකට. දවසේ ලැබෙන ඔක්කොම චෙක්පත් නිෂ්කාශන ක්‍රියාවලියට යවනවා ලංකා ක්ලියර් කියන ආයතනය. ඒ නිෂ්කාශන ක්‍රියාවලියට ගිහිල්ලා ආවට පස්සේ තමයි බැංකුව බැංකු ප්‍රකාශනයට බැල කරන්නේ. එහෙනම් අපි ලැබිලා තැන්පත් කරනකොට තමයි ලැබීම් ජනරේටර් දාන්නේ. බැංකුව ඒ චෙක් එක නිෂ්කාශන ක්‍රියාවලියට ගිහිල්ලා ආවට පස්සේ තමයි බැංකු ප්‍රකාශනයට දාන්නේ. එහෙනම් මෙහෙම වුණොත් මාසය තුල ලැබුණු චෙක් ලැබිලා බැංකුවේ තැන්පත් කරපු චෙක් එක මාසය තුල ලැබෙන්නේ. එහෙනම් මේ මං ඉන්නේ ජනවාරි මාසෙ කියලා. ජනවාරි මාසෙ තමයි මට චෙක් එක ලැබෙන්නේ. ලැබිලා බැංකුවේ තැන්පත් කරන්නේ. එතකොට මම ලැබීම් ජනරේටර් දාන්නේ ජනවාරි මාසෙදී. ලැබිලා තැන්පත් කරපු දවසේ ලැබීම් ජනරේටර් දාන්නේ. හැබැයි නිෂ්කාශනයට ගිහිල්ලා ඉන්න ටික දවසක් යනවා. ජනවාරි මාසෙ ඉවර වෙනකම්ම නිෂ්කාශනයට ගිහිල්ලා ආවේ නැත්තම් දවස් කීපයක් යනවා නිෂ්කාශනයට.
මට ජනවාරිදී ලැබුණ නිසා මම ලැබීම් කරන්නට දැම්මා. ජනවාරි මාසෙ වෙනකම්ම චෙක් එක නිෂ්කාශනයට ගිහිල්ලා ආවේ නැහැ. එහෙනම් බැංකුව ජනවාරි මාසයේ වල බැංකු ප්‍රකාශනයේ ඔය චෙක් එක සටහන් වෙන්නේ නැහැ. ඇයි? තාම නිෂ්කාශන ක්‍රියාවලියට ගිහිල්ලා නැහැ. මම ලැබිලා තැන්පත් කරපු ඉඳලා ලැබීම් ජනරේට් දැම්මා. හැබැයි නිෂ්කාශනයට ගිහින් ආපු නැති ඉඳ බැංකු ප්‍රකාශනයට බැර වෙලා නැහැ. එහෙනම් ඊළඟට වෙනස හේතුව තමයි කාල වෙනස ක්‍රම යටතේ පළවෙනි එක. තැන්පත් කළ නමුත් නිෂ්කාශනය නොවූ චෙක් අපි ඔයාලට කියන උපලබ්ධි නොවූ චෙක් කියලා. හරි. අපිට ලැබිලා අපි තැන්පත් කරපු ඉඳ ලැබීම් ජනරේට් දානවා. හරියනේ අපේ මුදල් ගිණුමට දානවා. හැබැයි නිෂ්කාශනයට ගිහිලා නැති හින්දා බැංකු ප්‍රකාශනයට බැර වෙලා නැහැ. එහෙනම් ඒකට අපි කියන තැන්පත් කරන නමුත් නිෂ්කාශනය නොවූ චෙක්. ඊළඟ කාල වෙනස. මේ බලන්න. මම ඔයාලට කිව්වා අපි නිකුත් කරන චෙක්පත් අපි ගෙවීම් ජනරේට දානවා. බැංකුවේ ඒ චෙක්පත් බැංකු ප්‍රකාශනයේ හර පැත්තට දානවා. හැබැයි මේ දෙක වෙන්නේ අවස්ථා දෙකක. ඔයා නිකමට හිතන්න මම ණයහිමි කමලට 5000ක චෙක් එකක් දෙනවා. මේ දැන් හරි ජනවාරි මාසේ දෙන්නේ. දැන් මේ ජනවාරි මාසේ ඉන්නේ අපි. එතකොට මම මේ ජනවාරි මාසේ දෙන දවසේදී තමයි මගේ ගෙවීම් ගෙනට දාන්නේ. කමලට දීපු දවසේ. හැබැයි මම කමලට චෙක් එකක් දුන්නා කියලා බැංකුව දන්නේ නැහැ. බැංකුව ඒක දැනගන්නේ කමල් චෙක් එක අරගෙන ගිහලා කමල් චෙක් එක අරගෙන ගිහලා බැංකුවෙන් සල්ලි ගන්නකොට. එතකොට තමයි එයා ඒක හරකට දාන්නේ. ඒවා මෙතන කාලෙක පරතරයක් තියෙනවා. මම දාන්නේ චෙක් එක නිකුත් කරනකොට දෙනකොට බැංකුව ඒක හරපැත්තට දාන්නේ චෙක් එකට සල්ලි ගන්න බැංකුවට ආවහම. නිකමට හිතන්න. මම ජනවාරි මාසේ 20 කමල්ට චෙක් එක දුන්නේ. මම ගෙවීම් ජල්ලේට දැම්ම. කමල්ට හදිසි අසනීප වෙනවා. නැත්නම් මේ වගේ හදිසි තත්ත්වයක් හරි මොනවා හරි වෙලා කමල්ට බැංකුවට යන්න බැරි වෙනවා. බැංකුව දන්නේ මම කමල්ට චෙක් එකක් දුන්නා කියලා. කමල් බැංකුවට යන්න පෙබරවාරි මාසේ නම් ජනවාරි මාසේ ඉවරනකම් කමල්ට බැංකුවට යන්න බැරුව ගියොත් ජනවාරි මාසේ බැංකු ප්‍රකාශනයේ මේ චෙක් එක සටහන් වෙන්නේ නැහැ. ඇයි? මම නිකුත් කරාට කමල් චෙක් එකට සල්ලි ගන්න බැංකුවට ඇවිල්ලා නැහැ පුතේ. ඒ නිසා බැංකු ප්‍රකාශනයේ සටහන් වෙන්නේ නැහැ. එහෙනම් මේ චෙක් පත්‍රයට අපි කියනවා නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොකළ චෙක්පත්. අන්තිම වෙනසට හේතුව තමයි වැරදි. අපි ලැබීම් කියලා ගහනකොට, ගෙවීම් කියලා ගහනකොට, මුදල් ගිණුම ගහනකොට අපිට වරදින්න පුළුවන්. බැංකුවටත් යම් හේතුවක් නිසා ගනුදෙනු සටහන් කරනකොට වරදින්න පුළුවන්. නමුත් බොහෝ විට වෙන්න තියෙන අවස්ථාව අඩුයි. නමුත් වරදින්න පුළුවන්. එහෙනම් බැංකුවේ හරි අපේ හරි මොන හරි වැරද්දක් සිදු වුණොත් මෙන්න මේ දෙන්න මොනවා වෙන්නේ නැද්ද? සමාන වෙන්නේ. අපි දැන් මුදල් පාලන ගිණුමේ බැංකු ප්‍රකාශනයේ වෙනස ඇති වෙන්න පුළුවන් හේතු ටික හොයාගත්තා. ඔයාලා දන්නවා මෙතන තියෙන සමහර වැරදි විශේෂයෙන් මගහැරීම් ව්‍යාපාරේ සටහන් වෙන්නේ නැති දේවල්. එතකොට මේ ව්‍යාපාරේ සටහන් නොවුන ව්‍යාපාරේ සටහන් කරපු නැති දේවල් අපි නිවැරදි කරන්න සටහන් කරන්න නැත්නම් නිවැරදි කරන්න අපි ගහනවා ගිණුමක්. ඒක අපි කියන්නේ සංශෝධිත මුදල් පාලන ගිණුම කියලා. නැත්නම් සංශෝධිත මුදල් ගිණුම. මේ සංශෝධිත මුදල් ගිණුම අපි පටන් ගන්නේ මුදල් ගිණුමේ හොඳට මතක තියාගන්න අවසාන ශේෂයේ වැරදි සහිතව නවත්තපු තැනින් තමයි සංශෝධිත මුදල් පාලන ගිණුම පටන් ගන්න. එතකොට මේ කාල වෙනස්කම් සහ බැංකුවේ වැරදි ඒව ව්‍යාපාරේ වැරදි නෙමෙයි. ඒව බැංකුවේ වැරදි.
අපිට බැංකුවේ වැඩදී නිවැරදි කරන්න බැහැ පුතේ. ඒ නිසා අපි බැංකුවේ වැඩදී ගැලපුවාම මුදල් ගිණුමේ බැංකු ප්‍රකාශනයේ ශේෂ සමාන වෙනවද කියලා බලන්න හින්දා අපි ගහනවා බැංකු සැසඳුම් ප්‍රකාශනය. හරි? එහෙනම් අපේ වැඩදී ව්‍යාපාරය වැඩදී හදන්න අපි සංශෝධිත මුදල් පාලන ගිණුම හදනවා. සංශෝධිත මුදල් පාලන ගිණුම හැම වෙලෙම පටන් ගන්න මුදල් ගිණුමේ අන්තිම ශේෂයෙන්. බැංකුවේ වැඩදී නැත්නම් බැංකුවේ කාල වෙනස්කම් සහ වැඩදී අපිට හදන්න බෑ. ඒක අපි පෙන්නලා දෙන්න නැත්නම් බැංකුවේ වැඩදී හදාගත්තාම අපි දෙන්නගේ විශේෂ සමානයි කියන්න අපි හදනවා බැංකු සැසඳුම් ප්‍රකාශනය. පුතේ මේ ගාන ලියා ගන්න ඔයාලා. හරි. එහෙනම් අපි බලමු අභ්‍යාසය කරන්න. දැන් මම අභ්‍යාසයේ ලියාගෙන ඇති. මේ අභ්‍යාස අපි කරන්න යනවා. මේක අපිට දීලා තියෙනවා මුදල් පාලන ගිණුමේ ශේෂය රුපියල් 40000. නමුත් මේ මුදල් පාලන ගිණුමේ ශේෂය බැංකු ප්‍රකාශනයේ ශේෂයත් එක්ක මොනවා නැහැ කියනවද? සමාන නැහැ කියලා කියනවා. හැබැයි ගානේ විශේෂත්වය තමයි ඔයාට වෙනසට හේතු ටික දීලා තියෙනවා. පළවෙනියෙන් අපෙන් අහන්නේ සංශෝධිත මුදල් පාලන ගිණුම. එහෙනම් ඔයා උතනින් තෝරගන්න ඕනේ මගහැරීම් සහ ව්‍යාපාර වැඩි ටික. අපි සංශෝධිත මුදල් පාලන ගිණුමේ ඇතුළත් කරන්නේ ව්‍යාපාර වැඩි නැත්නම් මුදල් පාලන ගිණුම නැත්නම් ලැබීම් ජලෙන් සහ ගෙවීම් ජලේ සටහන් නොවිච්ච. එහෙනම් මෙන්න මම සංශෝධිත මුදල් පාලන ගිණුම හදන්න යන්නේ. මම කිව්වා හැම වෙලේම සංශෝධිත මුදල් පාලන ගිණුම අපි ආරම්භ කරන්න ඕනේ මුදල් පාලන ගිණුමේ අන්තිම ශේෂය. මුදල් පාලන ගිණුමේ අන්තිම ශේෂය තියෙනවා රුපියල් 40000. මේ. හරි. පළවෙනි වැරද්ද තැන්පත් කළ නමුත් උපලබ්ධ නොවු චෙක්වත් ඒක අපි දන්නවා කාල වෙනස්කමක් බැංකුවේ වැඩක්. දෙවැනි එක නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවු චෙක්පතක් ඒකත් අපි දන්නවා අපේ වැරද්දක් නෙමෙයි බැංකුවේ සටහන් වෙලා නැහැ ඉදිරිපත් නොවිච්ච නිසා. ඍජු ප්‍රේෂණ. ඍජු ප්‍රේෂණ කියන්නේ පුතේ ලාභාංශ විදියට ලාභාංශ ලැබිලා තියෙනවා කෙලින්ම බැංකුවට. එහෙනම් බැංකුව මේ 15000 සටහන් කරලා තියෙන්නේ. බැංකුවට ලැබිලා නිසා බැංකුව සටහන් කරලා තියෙන්නේ. එහෙනම් අපි තමයි සටහන් කරලා නැත්තේ. අපි සටහන් කරලා නැත්නම් සටහන් කරමු. අපි වෙනුවෙන් බැංකුවට කෙලින්ම ලැබිලා. ලැබීලා කියන්නේ ලැබීම. එහෙනම් ලැබීම් කියන්නේ දාන්න ඕන කියන්නේ එන්නේ මුදල් පාලන ගිණුමේ හර පැත්තට. දාන්න 15000 අපිට ලැබීම. කෙලින්ම බැංකුවට ලැබිලා අපි වෙනුවෙන් බැංකුව දාලා අපි දාලා නැහැ. ලාභාංශ රිඩිප්‍රේෂන් කියලා ලිව්වා කමක් නැහැ. ඊට පස්සේ හතරවෙනි වෙනසට හේතුව. ස්ථාවර නියෝග මත ගෙවීම් 10000. අපි බැංකුවට කියලා තියෙන්නේ අපේ රක්ෂණ ගාස්තු ගෙවන්න කියලා. බැංකුව මේ මාසේ අපේ ගිණුමෙන් අඩු කරගෙන රක්ෂණ ගාස්තු ගෙවලා. අපි දාලා නැහැ. අපි දන්න තින්ද අපි දාලා නැහැ. එහෙනම් අපි දාමු. මේක ගෙවීමක්නේ. රක්ෂණ ගාස්තු කියන්නේ එන මුදල් ගිණුමේ බැල පැත්තේ දාමු. රක්ෂණ ගාස්තු කවුරු හරි කෙනෙක් ස්ථාවර නියෝග කියලා ලිව්වොත් ලොකු වැරද්දක් නැහැ. ප්‍රශ්නයක් නැහැ එහෙම ලිව්වොත්. ඊට පස්සේ ඊළඟට කියනවා
12000කට විජයට නිකුත් කළ චෙක්පත අගරු වී ඇත. දැන් අපි දන්නවා චෙක්පතක් අගරු කරන්නේ බැංකුව. චෙක්පත අගරු කරන්නේ බැංකුව නම් අනිවාර්යයෙන්ම අගරු බැංකුව සටහන් කරනවා මේ අගරු චෙක්පත. ඒක සටහන් කළා නැත්නම් අපි මොකද අගරු නිවේදනය ලැබෙන්න අපිට යම් කාලයක් ගත වෙනවා. ඒ නිසා අපි සටහන් කළා නැහැ. එහෙනම් අපි ඒක සටහන් කරනවා. දැන් කොයි පැත්තටද මේක එන්නේ? අපි චෙක් එකක් නිකුත් කරනකොට ගෙවින් කියන එකට දැම්මේ. ඒ කියන්නේ බැල පැත්තට තමයි එන්නේ. එහෙනම් නිකුත් කරපු චෙක් එක අගරු වෙනකොට අපි ඒක දාන්න ඕනේ හර පැත්තේ 12000. මෙතන මම අගරු චෙක් කියලා ලියනවා. නැත්නම් ණයහිමි විජය කියලා ලියනවා. අන්තිම එක විකුණුම් වලින් ලැබී තැන්පත් කළ 20000ක චෙක්පත අගරු වෙලා එය මුදල් පාලන කිරීමේ සටහන් වෙලා නැහැ. කිව්වත් නැතත් පුතේ අපි දන්නවා චෙක්පත අගරු කරන්නේ බැංකුව නම් අගරු චෙක්පත බැංකුව සටහන් කරනවා. එහෙනම් ඒක සටහන් කරන්නේ නැත්තේ අපි. එහෙනම් අපි ලැබුණු චෙක්පත් දාන්නේ ලැබීම් ජර්නලේ ලැබුණු චෙක්පත් අගරු වෙනකොට එහෙනම් අපි දාන්න ඕනේ බැල පැත්තට. එහෙනම් 12000 20000 බැල පැත්තේ දාන්න ලැබුණු චෙක්පතක් අගරු වෙලා අගරු චෙක් වඩාත් හොඳයි විකුණුම් කියලා දාන්න. විකුණුම් වලින් ලැබුණු චෙක්පත තමයි අගරු වෙන්නේ. එහෙනම් මෙන්න අපි මුදල් පාලන කිරීමේ අවසාන ශේෂි ගන්නවා. සංශෝධිත මුදල් පාලන කිරීමේ අවසාන ශේෂි ගන්නවා. අපේ වැඩි ඔක්කොම නිවැරදි කරලා ඉවරයි. එහෙනම් මේ පැත්තේ එකතු වෙන්නේ 7යි 4යි දෙක 67යි 67න් 30ක් ගියම 37යි. නම් මේක තමයි නිවැරදි මුදල් ශේෂය. හැබැයි මේක බැංකු ප්‍රකාශනයේ ශේෂයත් එක්ක සමාන නැහැ. හේතුව තමයි බැංකුවෙත් යම් වැරදි වගේක් වෙලා අපිට බැංකුවේ වැරදි හදන්න බෑ පුතේ. එහෙනම් අපි බැංකුවේ වැරදි පෙන්නලා දෙන්න ගහනවා බැංකු සසඳුම් ප්‍රකාශනය. මෙන්න මේක මම ගහනවා බැංකු සසඳුම් ප්‍රකාශනය. බැංකු සසඳුම් ප්‍රකාශනය. බැංකු සසඳුම් ප්‍රකාශනය හදනකොට මතක තියාගන්න අපි ඒක උඩින්ම දාගන්නේ අපේ නිවැරදි ශේෂය. සංශෝධිත මුදල් පාලන කිරීමේ ශේෂය. මම උඩින්ම දානවා. මේකේ හරබර නැහැ. එකතු කිරීම අඩු කිරීම තියෙන්නේ. මම බොහොම සරලව ලේසියෙන් වලට වලගේ මට්ටමේ ගණන් හදන්න පැහැදිලි වෙන විදිහට කියන්න. මෙහෙම මම ඔයාලට කියන්න. ලේසියෙන් හදන්න වලගේ මට්ටමේ ගණන්. AT මට්ටමේ ගණන්. ඔයාලා කරන්න ඕනේ බැංකු සසඳුමේ හරබර නැහැ. බැංකු ප්‍රකාශනයට හර වෙන්න ඕනේ ඒවා. ඔයා එකතු කරන්න. බැංකු ප්‍රකාශනයට හර වෙන්න ඕනේ එකතු කරන්න. බැංකු ප්‍රකාශනයට බැල වෙන්න ඕනේම අඩු කරන්න. දැන් බැංකුවේ වැරදි දෙකක් තියෙනවා. පළවෙනි එක තැන්පත් කළ නම් උපනන්ති නොවූ චෙක්පත් නැත්නම් නිෂ්කාශනය නොවූ චෙක්පත්. ඒ කියන්නේ අපිට 50000ක චෙක්පතක් ලැබිලා අපි බැංකුවේ තැන්පත් කරලා අපේ ලැබීම් ජනනේ දානවා. නිෂ්කාශනය වෙලා නැහැ. ඒ නිසා බැංකු ප්‍රකාශනයට බැර වෙලා නැහැ. එහෙනම් බැංකු ප්‍රකාශනයට බැර වෙලා නැත්නම් බැංකු ප්‍රකාශනයට බැර කරන්න ඕනේ. බැර නැති නිසා මෙතන අඩු කරන්න.
තැන්පත් කළ නමුත් නිෂ්කාශනය නොවූ චෙක්. නැත්නම් උපලබ්ධි නොවූ චෙක්. පුතේ තියෙනවා 50,000. හරි. නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්. අපි නිකුත් කරනකොට චෙක් එක ගෙවීම් ජනනයට දාන්නේ. කියන්නේ මුදල් ගිණුමේ බැල පැත්තට එන්නේ. ඉදිරිපත් වුණාම තමයි බැංකු ප්‍රකාශනයේ හර පැත්තට එන්නේ. දැන් බැංකු ප්‍රකාශනයේ හර නැති නිසා දැන් මෙතන හර නැහැනේ. හර නැති හින්දා බැංකු ප්‍රකාශනයේ හර වෙන්න ඕනේ ඒවා එකතු කරනවා. හර වෙන්න ඕනේ එකතු කරනවා. නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්. තියෙනවා පුතේ මෙතන 40,000. එහෙනම් පාදම් මෙතන 40,000 එකතු කරාම 50,000 අඩු කරාම කොට 7යි 4යි 3යි 7යි 7යි 7න් 5ක් දෙකයි. එහෙනම් පුතේ බැංකු ප්‍රකාශනය අනුව ශේෂය ඉන්න ඕනේ 27,000. අපිට එන්න ඕනේ 27,000ක් එන්න ඕනේ බැංකු ප්‍රකාශනයේ ශේෂය. අපේ නිවැරදි ශේෂයයි බැංකු ප්‍රකාශනයේ ශේෂය අතරට වෙනස තවදුරටත් මේ බැංකුවේ උපලබ්ධි නොවිච්ච චෙක් එකයි ඉදිරිපත් නොවිච්ච චෙක් එකයි. හරි අපි ඊළඟට මේ ගාන හදමු. අපි ඊළඟ ගානේ නම් බලමු පුතේ. මේකෙත් අපිට මුදල් පාලන ගිණුමේ ශේෂ දීලා තියෙනවා. බැංකු ප්‍රකාශනයේ ශේෂ දීලා තියෙනවා. මේ ශේෂ දෙක සමාන නැහැ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා මුදල් පාලන ගිණුමේ 40,000ක හොඳ ශේෂයක් නෙමෙයි පුතේ තියෙන්නේ අයිරාම. හරි බැංකු ප්‍රකාශනයේ තියෙන්නේ අයිරාම. හරි. අපිට එකටම හදන්න කියන වෙනසට හේතු දීලා සංශෝධිත මුදල් පාලන ගිණුම මම පුතේ රූල් කරගන්නම් සංශෝධිත මුදල් පාලන ගිණුම. පුතේ සංශෝධිත මුදල් පාලන ගිණුම පටන් ගන්නේ මුදල් පාලන ගිණුමේ අවසාන ශේෂය. දැන් මුදල් පාලන ගිණුමේ අන්තිම ශේෂය හොඳ ශේෂයක් නම් හර පැත්තෙන් දාන්නේ අයිනාවක් නම් ඒක සංශෝධිත මුදල් පාලන ගිණුමේ අපි බැල පැත්තෙන් තමයි දාන්න ඕනේ. දැන් මෙයා කියන්නේ මුදල් පාලන ගිණුමේ 40,000ක අයිනාව. වෙනවා දහස් වලින් ගණන් හදන්නේ. තමයි සම්පූර්ණ සංඛ්‍යාවෙන් හදන 40,000 පුතේ බැල පැත්තෙන් යනවා. ඇයි බැල පැත්තෙන් දැම්මේ? මුදල් පාලන ගිණුමේ අවසාන ශේෂය අයිනාවක් නිසා. හොඳ ශේෂයක් නම් හර පැත්තෙන් දාන්න ඕනේ. අයිනාවක් නම් බැල පැත්තෙන් දාන්න. හරි. අපි දැන් ව්‍යාපාර වැරදි සහ මගහැරීම් ටික සටහන් කරමු. පළවෙනි එක බැංකුව අය කළ බැංකු ගාස්තු රුපියල් 100යි. බැංකුව බැංකු ගාස්තුවක් අය කරගෙන බැංකුව සටහන් කළා. අපි සටහන් කළා නැහැ. අපේ වැරද්දක් නේ. බැංකු ගාස්තු අය කරගත්තාම ඒක අපිට ගෙවීමක්, ලැබීමක් නෙමෙයි ගෙවීමක්. එහෙනම් අපි ඒක දාන්න ඕනේ බැල පැත්තේ. වෙන සංශෝධිත මුදල් ගිණුමේ මම බැල පැත්තෙන් රුපියල් 100ක් දානවා බැංකු ගාස්තු කියලා. ඊට පස්සේ දෙවැනි එක ව්‍යාපාරය තැන්පත් කර අපිට ලැබිලා අපි තැන්පත් කර
චෙක් පතක් අගරු වී ඇත. එය මුදල් පාලන ගිණුමේ සටහන් කර නැත. මං කිව්වා. අපි ලැබිලා තැන්පත් කරලා නම් චෙක් එක අගරු වෙනවා. චෙක් පත අගරු කරන්නේ කවුද? බැංකුව. එහෙනම් බැංකුව අනිවාර්යයෙන් මේ අගරුව සටහන් කරනවානේ. එහෙනම් අපි තමයි සටහන් කළා නැත්තේ. අපි දන්නවා අපිට ලැබිලා චෙක් පතක් තැන්පත් කරනකොට ලැබීම් ජර්නලේ තමයි දාන්නේ. ලැබීම් ජර්නලේ වෙන්නේ හර පැත්තට. එහෙනම් ලැබුණු චෙක් පත අගරු වෙනකොට අපි බැල පැත්තට දාන්න ඕනේ. ලැබිලා තැන්පත් කරනකොට හර පැත්තේ මොකද ලැබීම් ජර්නලේ ලැබුණු චෙක් පත අගරු වෙනකොට සංශෝධිත මුදල් පාලන ගිණුමේ බැල පැත්තට දාන්න. රුපියල් 8000 මල්ලියන අගරු චෙක් කියලා. ඍජු ප්‍රේෂණ 12000. ඍජු ප්‍රේෂණ කියන්නේ කෙලින්ම බැංකුවට කවුරු හරි කෙනෙක් අපි වෙනුවෙන් සල්ලි ඉවලා බැංකුව සටහන් කරලා අපි දාලා නැහැ. එහෙනම් අපිට මේක ලැබීමක්. ලැබීමක් නම් අපි සංශෝධිත මුදල් පාලන ගිණුමේ හර පැත්තේ දානවා. අපිට ලැබීමක් අපි දාලා තිබුණේ නැහැ. ඊළඟට තියෙන තැන්පත් කළ නමුත් උපලබ්ධ නොවු චෙක්පත් බැංකු සසඳුමට එන්නේ. නිකුත් කළ නමුත් යෙදීමට ඉදිරිපත් නොවු චෙක්පත් බැංකු සසඳුමට එන්නේ. බැංකුව වැඩදීමකින් 2500ක චෙක්පතක් බැංකු ප්‍රකාශනයට බැර කර ඇත. එහෙනම් ඒකත් බැංකුවේ වැඩක්. බැංකුවේ වැඩදීම. අපි අපේ වැඩදී නිවැරදි කරලා ඉවරයි. එහෙනම් අපි ගමු ව්‍යාපාරයේ නිවැරදි ශේෂය. එහෙනම් සංශෝධිත මුදල් පාලන ගිණුමේ පුතේ හර ශේෂයක් නෙවෙයි බැර ශේෂයක්. බැර ශේෂයක් කියන එකේ තේරුම තමයි සංශෝධිත මුදල් පාලන ගිණුමේ ආවේ අයිනාවක් කියන එක. අයිනාවක් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. අපි දැන් බැංකු සසුදුම හදමු. මෙන්න මම බැංකු සසුදුම ප්‍රකාශනය අඳගන්නම්. මම කියලා තියෙනවා බැංකු සසඳුම් ප්‍රකාශනය. අපි උඩින්ම දාන්න ඕනේ සංශෝධිත මුදල් පාලන ගිණුමේ ශේෂය. එහෙනම් මෙන්න මම ලියනවා සංශෝධිත මුදල් පාලන ගිණුමේ ශේෂය. ඒක හොඳ ශේෂයක් නම් අපි නිකම්ම දානවා 36100. හැබැයි අයිනාව මාතෘකද මම අයිනාවක් කිව්වේ හරියට අපි බැංකුවට ණයයි වගේ කියලා. ශේෂිත මූල චෙක්පත් වලින් වල බැංකුවට ණයයි වගේ. එහෙනම් මේක ඍණ ශේෂයක් විදියට තමයි මෙතනට දාගන්න ඕනේ. 36යි 100. 36යි 100. අපි එහෙනම් එකතු කරනවා අඩු කරනවා. බැංකුවේ පළවෙනි කාල වෙනස්කම. තැන්පත් කළ නමුත් උපලබ්ධි නොවු චෙක්පත් 5000යි. අපිට ලැබිලා අපි තැන්පත් කරලා අපි ලැබීම් ජර්නලයට දානවා. හැබැයි උපලබ්ධි වුණ නැති හින්දා බැංකු ප්‍රකාශනයට බැලගෙන නැහැ. ඇවිල්ලා නැහැ බැංකු ප්‍රකාශනයට උපලබ්ධි වුණේ නැති හින්දා. එහෙනම් නිවැරදි කරන්න බැංකු ප්‍රකාශනයට බැර කරන්න ඕනේ. බැර පැත්තට දාන්න ඕනේ. බැර නැති හින්දා මම කිව්වා ලේසියෙන් ඔයාලගේ මට්ටමේ ගණන් හදන්න අඩු කරන්න. उपलब्धि नोचे 5000
නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්. අපි දන්නවා අපි චෙක් එක නිකුත් කරනකොට ගෙවීම් ජල්ලයට දානවා. හැබැයි චෙක් එකට සල්ලි ගන්න බැංකුවට ඉදිරිපත් කළා නැති හින්දා බැංකු ප්‍රකාශනයට දාලා නැහැ. නිකුත් කරලා ව්‍යාපාර ගෙවීම් ජල්ලයට දානවා. සල්ලි ගන්න ඉදිරිපත් කළා නැති හින්දා බැංකු ප්‍රකාශනයට හර වෙලා නැහැ. එහෙනම් කවදා හරි දවසක හර වෙන්න ඕනේ. හර නැති නිසා අපි මෙතන එකතු කරලා පෙන්නනවා. නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොකළ චෙක් රුපියල් 20000යි. ඊට පස්සේ බැංකුව වැළඳීමකින් 2500ක චෙක් පතක් බැංකු ප්‍රකාශනයට බැර කර ඇත. දැන් ඒ කියන්නේ වෙන කවුරු හරි ගිණුම් හිමියෙකුගේ රුපියල් 2500ක චෙක් එකක් එයා අපේ බැංකු ප්‍රකාශනයට බැර කරනවා. ඒ කියන්නේ වැරද්දක් නෙගලා තියෙන අපේ බැර පැත්තට දැම්මා කියන්නේ වෙන කෙනෙක් එකක් අපේ ගිණුමට බැර කරලා. එහෙනම් නිවැරදි කරන්න මොකද කරන්න ඕනේ? හර කරන්න ඕනේ. නිවැරදි කරන්න හර කරන්න ඕනේ. හර නැති හින්දා එකතු කරලා 2500. බැංකුවේ වැරදි. හරි. දැන් එහෙනම් මම එකතු කරන දේවල් එකතු කරන්න 22යි 500යි අඩු කරන ඒවා අඩු කරන්න. දැන් මෙතනදී පරිස්සම්කට දන්න එකයි තියෙන හැම වෙලේම ලොකු එකෙන් පොඩි එක අඩු කරලා ලොකු එකේ ලකුණ දාන්න. දැන් ඍණ 13යි 600 තියෙන මේක එතකොට ඒක ඍණ දෙකම ඍණ ගාන වැඩි වෙනවා. එතන බැංකු ප්‍රකාශනය අනුව ඉරා වෙන්න ඕනේ 28යි 600. නම් ශේෂය 28යි 600යි තාවක්. එහෙනම් ඒ විදිහට තමයි ඒ ගාන සම්පූර්ණ වෙන්නේ.